යෝ කට්ටිය මොකද වෙන්නේ ඉතින් අපි අද බෝට්ටුවේ සිටි එකට යන්නේ හයි කෝට් මදීරාවල මොකටද එද බෝට්ටුවද නැවද බෝට්ටුවනේ ඒක බෝට්ටුවක් ඒක පාවෙන බෝට්ටුවක් අපි ඉතින් දැන් මේ කලපුව තියෙන්නේ පොඩ කියන්න දීපන්පා පාවෙන බෝට්ටුවේ සිටි එකට යන්නේ කලපුව තියෙන්නේ ඉතින් මෙහෙ බේකනේ බේ ඒරියා එකේ ඉන්නේ අපි ඉතින් යන්නේ ඔයාලට පෙන්නන්නම් කොහොමද යන්න තියෙන්නේ කියලා මේ තියෙන්නේ වෙලාවල් ටික සිටි එකට යන්න මෙයා දැන් වෙලාව බලනවා අරමාරි කියන්න තියෙනවා ඔව් අපි දැන් යන්න ඉන්නේ අතනම ෆෙරි එකේ සෑන් ෆ්‍රැන්සිස්කෝ සිටි එකට චයිනා ටවුන් එක බලන්න අපි දැන් හරි කාලේ යනවා පොරුත් ඉන්නවා පොඩ පරිස්සමෙන් යන්න අලුත් මල්ලා දෙන්නෙක් ඉන්නවා මෙයාගේ නම අවිදු තරිඳු ෂෙන් අයියා මල්ලි මම පසින්දු ඒ කට්ටිය ඉතින් එයා කියන විදිහට මේ කාඩ් එක වොලට් එකට දාගෙන ඔව් මෙහෙම තමයි තියෙන වැඩේ කරන්න මේ කාඩ් එකට 20ක් ඇඩ් කරා ඇඩ් කරන්න ඕනේ ක්ලිප් එකට කීයද දැන් 20ද හරි හරි I hear this sound. I know it's like, oh, someone got one. ඉතින් අපි දැන් යන්නේ ෆෙරි එකට ෆෙරි එක තියෙන 3යි කාල්ට එතන තිබ්බ විදිහට අපි සල්ලි ගෙවලා කාඩ් එක ගත්තා ක්ලිප් කාඩ් එක දාගත්තා දැන් අපි යනවා අස්සර ෂෝන් යනවා අස්සර මාත් යනවා අස්සර මෙයාත් යනවා පිටිපස්සෙන් මෙතන කන්න බොන්න තියෙනවා ඔයාලට ඉඳ ගන්න පුළුවන් සැප පහසුව විඳින්න පුළුවන් ජීවිතේ විඳින්න පුළුවන් බෝට් වෙනකම් මෙතන ඔයාලට පෙප්සි තියෙනවා ගන්නවා නම් මෙතනත් වතුර බෝතල් තියෙනවා ඒ කට්ටිය ෆෙරි එක නම් ආවා අර එක තමයි අපි යන්නේ එක ෆෙරි එකෙන් බැහැලා කට්ටිය යනවා ඉතින් මේ වගේ තමයි එන්නේ right අස්සර ඇවිල්ලා තියෙන්නේ මෙයා ඉන්න කවුද නම මොකද සහන් පසිදු පරිදුන්ද ෂෝන් ඉන්නවා සෙට් එක අපි දැන් යන්නේ මල්ලිත් ඉන්නවා අපි සෙට් එක දැන් යන්නේ ඉතින් බෝඩ් වෙලා ඉන්නේ බෝඩි මග නෙමෙයි බෝඩ් වෙලා ඉන්නේ බෝට්ටුවේ ෆෙරි එකේ හරිද බෝඩ් වෙලා ඉන්නේ ඔයගොල්ලෝ දන්නවා බෝඩි මග ඉන්නවා කියන්නේ බෝඩ් වෙලා ඉන්නේ කියලා කිව්වේ ඉතින් සෙට් එක තාම ගත්තේ නැහැ දැන් වෙලාව ඇවිල්ලා කීයදලා වෙලාව ඇවිල්ලා දැන් 3යි කාලක්. ඔව් 3යි කාලෙට දැන් මේක ඔයාලා පේන ඇති අත. ඉව ගන්නවා දැන් ටික ටික. එහෙනම් guys ඔයාලා මැදදී මොකද වෙන්නේ කියලා අපි සෙට් එක වෙන්නන්න. ඔයාලා මොකද්ද ෆෙරි එකේ අස්ස ගැන කියන්න තියෙන්නේ? ඇත්තටම හොඳයි නියම එක්ස්පීරියන්ස් එකක් වෙනස් වෙන විදියට. මේ ෆෙරි එක අස්ස ලස්සන එළියට වඩා. ඒක ෆ්ලයිට් එක යනවාගේ ෆීල් එක තමයි තියෙන්නේ. පොඩ්ඩක් ඇද්දන අර ටේක් ඔෆ්. yes sir.
අපි දැන් ඉන්නේ සෑන් ෆ්‍රැන්සිස්කෝ සිටි එකේ. මම ඉන්නේ hi good to see you. ඉතින් ඔයාලා දැක්කේ සහන්ගේ ගියාත් මේ යාළුවෙක්. හේ ෂෝන්. දැක්ක කාලේ? කොහොමද? හොඳයි. මේද පදිංචිය? ඔව්. කොච්චර කයිද? ළඟද? මේ කොහෙද මචං මේ ගම පැත්ත ආමරීදිය? ආ? කොහෙද මේ පැත්ත? ඉතින් අපි අරන් යනවද පොඩි ටුවර් එකක් වගේ ගමේ? එයා දැන් අපි ටුවර් එකක් අරන් යනවලු. එයාලා ඒ ගමේ ළඟලු ඉන්නේ. එයා කෝපි දෙන්න ඇතුළේ ගිහලා රෑන්. කෝපිය? මට අයිස්ක්‍රීම් එකක් කන්න ආසිනවා. A few moments later. අයිස්ක්‍රීම් එක ගත්තා. මේ ඔයාලා අයිස්ක්‍රීම් මොනවද? මල්ලි ඕන? අරන් දෙන්න. සීතල නෑනේ. hi guys අපි ඇවිල්ලා ඉන්නේ සෑන් ෆ්‍රැන්සිස්කෝ සිටි එකේ. පෝට් එකෙන් එළියට එනකොටම තියෙනවා මාකට් ප්ලේස් කියලා. මෙතන නිකන් ෆුඩ් කෝට් එකක් වගේ තමයි. මේ මෙතනින් අයිස්ක්‍රීම් එකක් කරන් දැන් යහන් හොඳට පේනවනේ. එයා ඒක රස විඳිනවා. ඔහොම මචං මේ මොකද vlog එක කරන්නේ මමද vlog එක කරන්නේ. අර මේ උඹේ නේද? උඹේ vlog එක අමන්නේ. මන්ද අයිස්ක්‍රීම් එක රස විඳින ඇත්තටම සීත ගන්නකොට මට දොළ දුකක් ආවා. ඉතින් හිතාගන්න බෑ පට්ටම රහයි අයිස්ක්‍රීම් එක පිස්සු වෙනවා. සෝයා අයිස්ක්‍රීම්? සෝයා ෆ්ලේවර් එනේ. ඉතින් පට්ටම රහයි. මම අපි දැන් මේ කෝපි එකක් ගන්න බලාගෙන ඉන්නේ. එනකම් මාරහයි. ඔව්. අතන ඉන්න අපේ අනිත් සෙට් එක. අර මැද ඉන්නේ ෂෝන්. මහවුරුක දවන්තයා. මහවුරුක දවන්තයාගේ අක්කගේ පුතා. මමද? ඔව්. ගියාත් නෑ. කොපි එක ආවා. කොපි එක ආවා ගයිස් මෙයා. කොපි එක ෂෝනුත් ඉන්නවා. මල්ලිලා දෙන කොපි එක ගහනවා. සැපේ ඉන්නේ. සැපේ ඉන්නේ උපරිම සැපේ. අපි දැන් යනවා ගෙදර. ඕකේ කට්ටිය ඉතින් අද ඔයාලට පෙන්වුවේ වීඩියෝ එකෙන් කොහොමද සිටි එකට සෑන් ෆ්‍රැන්සිස්කෝ සිටි එකට බෝට්ටුවෙන් එන්නේ. සෝරි බෝට්ටුවේ නෙමෙයි
බෝට්ටුවෙන් තමයි සිටි එකට ආවේ බෝට්ටුවේ. ෆෙරි එකෙන් කොහොමද සිටි එකට එන්නේ කියලා තමයි අද ඔයාලට වීඩියෝ එකේ මම පෙන්නුවේ. යාළුවොත් එක්ක මම සිටි එකට ආවා පොඩ්ඩක් බෝට්ටුවෙන්. ඉතින් තව වීඩියෝ එකකින් ආයෙ සෙට් වෙමු. එතකන් ඔයාලට දැන් ඔයාලා මගේ අනිත් වීඩියෝ ටිකත් බල බල ඉන්න ආදල්ලේ. අනිවාර්යයෙන් ඉතින් මේ අනිවාර්යෙන් එහෙනම් අපි තව වීඩියෝ එකකින් ආයෙ සෙට් වෙමු. එතකන් ඔයාලට ජය වේවා. බයි.